පුරුපුරු පැංචා දෙපාරක් නොහිතාම නපුරු නයා එක්ක සටන් කළා එයගේ හොඳම යාළුවාව බේරා ගන්න. මගේ යාළුවේ. ඔයා ආරක්ෂාව තියෙන තැනකට ගිහිල්ලා හැංගෙන්න. අනේ මගේ යාළුවට නම් කරදරයක් වෙන්න එපා. බොහෝ වෙලාවක් සටන් කළ නපුරු නයා සටනින් පැරදී කැලය තුළට රිංගා නොපෙනී ගියා. ලේන් පැටියටත් පූස් පැටියටත් හරිම සතුටුයි. බෙනය තුළින් පිටතට පැමිණි ලේන් පැංචා පූස් යාළුවාට ස්තුති කළා. ඔයාට බොහොම ස්තුති මගේ යාළුවේ මගේ ජීවිතය බකරා ගත්තාට. මං ඔයාට ණය ගැති. You're very welcome, little friend. පූස් පැංචා එකපාරම වේදනාවෙන් කොටයක් මත වැතිරුණා. ලේන් පැටියා හොඳටම බය වුණා. අනේ යාළු ඇයි මේ? ඔයාට අමාරුද? මොකද වුනේ? නපුරු නයා ඔයාට මොකද කළේ? මාව බේරා ගන්න ගිහින් ඔයා කරදරේ වැටුණා නේද?